මම මේ වීඩියෝ එකේ ගෙනලා තියෙනවා ලස්සන වාක්‍ය 20ක් එදිනෙදා කතා බහ කරන්න පොඩ ඉංග්‍රීසි ඉගෙන ගන්න වටිනා කියන වාක්‍ය 20ක් ගෙනලා තියෙනවා. ඔයාට මේ වාක්‍ය 20 ඉවර වෙනකම් බැලුවොත් ඔයාට ගොඩක් දේවල් තේරෙවි. ඔයාගේ සපත්තුවේ ලේස් එකකට ගහගන්න ඕන වෙනවා කියලා හිතන්නකෝ ළඟ ඉන්න ඔයාගේ යාළුවා. එතකොට යාළුවට පොඩ්ඩක් ෆෝන් එක අතේ තියෙනවා නම් අතේ තියෙන ෆෝන් එක යාළුවට දීලා කියන hold this phone for a while. hold this phone for a while. ටිකකට මේ ෆෝන් එක අල්ලගන්න කියලා. ඔයා අනිවාර්යෙන්ම යාළුවට කියලා ෆෝන් එක දෙනවානේ පොඩ්ඩක් අල්ලගන්න කියලා. ටිකකට මේ ෆෝන් එක අල්ලගන්න. hold this phone for a while. මොනතරම් මෝඩ වැඩක්ද? කවුරු හරි මෝඩ වැඩක් කරනවා කියලා හිතන්නකෝ. ඔයත් එක්ක ඉන්න යාළුවෙක් හරි කවුරු හරි එක ළඟ එකට වැඩ කරන කෙනෙක් හිතන්නකෝ මොනවා හරි මෝඩ වැඩක් කරනවා. එතකොට කියන්න පුළුවන් what a foolish work. මොනතරම් මෝඩ වැඩක්ද? what a foolish work කියලා කියන්න පුළුවන්. මොන හරි වැඩක් කරන්න පටන් ගත්තා. හැබැයි පටන් අරගෙන ටික දවසක් යනකොට ඔයාට තේරෙනවා බිස්නස් එකක් කියලා හිතන්නකෝ. බිස්නස් එක හරියන්නේ නැහැ. මේ කරගෙන යන බිස්නස් එක හරියන්නේ නැහැ කියලා ඔයක ඇත්තටම දානවා. එතකොට කාත් එක හරි කියනකොට කියනවා I gave it up. මම ඒක අත්හැරියා. මම ඒක අත්හැරියා. දිගින් දිගටම කරන්න කිව්වොත් මට වෙන්නේ පාඩුවක් විතරයි. I gave it up. මම ඒක අත්හැරියා. come in time. වෙලාවට කලින් එන්න කියලා කියනවා. මොනවා හරි දෙයක් කරන්න තියෙනවා නම් උත්සවයක් තියෙනවා කියලා හිතන්නකෝ. උත්සවයක් තියෙන වෙලාවක ඔයා වෙලාවට කලින් එන්න ඕන. මොනවා හරි විශේෂ වැඩකට ඔයාව දාලා තියෙනවා. ඒක වෙලාවට කලින් ආවේ නැත්නම් ඒක කරන්න හම්බෙන්නේ නැහැ. වෙලාවට කලින් එන්න. come in time. come in time. come on time කියලා කියන්නේ නියමිත වෙලාවට ඉන්න. නියමිත වෙලාවට එන්න. නියමිත වෙලාවට එන්න කියන එක තමයි come on time කියලා කියන්නේ. come in time කියන්නේ වෙලාවට කලින් එන්න කියන එක. ඔයාගේ හඬ ගොඩක් ජනප්‍රියයි ගෑනු ළමයි අතර. your voice quite popular among girls. ඔයාගේ හඬ your voice quite කියන්නේ ගොඩක් popular among girls. ගෑනු ළමයි අතර. සමහර අය ගායකයෝ ඉන්නවනේ ගායකයන්ට ගොඩක් ආදරය කරන අය ඉන්නවනේ හඬවල් වලට ගොඩක් කැමති අය ඉන්නවා. ඉතින් ඒ වගේ වුණාම කියන්න පුළුවන් ඔයාගේ හඬට ගොඩක් ජනප්‍රිය ගෑනු ළමයි අතර. ඔයාගේ හඬ ගොඩක් ජනප්‍රියයි ගෑනු ළමයි අතර කියලා. your voice quite popular among girls. do you feel jealous? ඔයාට ඉරිසියයිද? do you feel jealous? සමහරට තව කෙනෙක්ට හරියනවා දැක්කම සමහර අයට ඉරිසිය හිතෙනවනේ. do you feel jealous? ඔයාට ඉරිසියයිද? උදේට මිදුලතු ගන්නවනේ. උදේට මිදුලතු ගන්නකොට ගේ ඇතුළට දූවිලි එන නිසා දොර පොඩ්ඩක් වහන්න කියලා කියනවා. please close the door. please close the door. දොර පොඩ්ඩක් වහන්න. දොර වහන්න. please close the door. කරුණා කරලා දොර වහන්න කියලා කියනවා. මට කිසි දෙයක් අමතක වෙන්නේ නැහැ. මට කිසි දෙයක් අමතක වෙන්නේ නැහැ. ඔයාලට ඔය හැම දෙයක්ම අමතක වුණාට මට කිසිම දෙයක් අමතක වෙන්නේ නැහැ. මුලින් ඉඳලම කරපු කීප දේවල් හැම දෙයක්ම මට මතකයි. කවුද උදව් කළේ නැත්තේ කියලා හොඳට මතකයි මට. I won't forget anything. I won't forget anything. Don't make me laugh. මාව හිනස්සවන්න එපා. Don't make me laugh. මාව හිනස්සවන්න එපා කියලා කියනවා. අපි කියන්නේ ඇයි එහෙම? අපි කියන්නේ සමහර වෙලාවට එක එක අය විහිළු කරනවානේ. විහිළු කරන ඉවරයක් නැහැ. ඉතින් ඕනට වඩා hina වෙන්නත් හොඳ නැහැ. Don't make me laugh. මාව හිනස්සවන්න එපා. කවුරු රසණීපෙන් ඉන්න කෙනෙකු හිනස්සවන්නත් හොඳ නැහැ කොහොමත්. Don't make me laugh. මට තවත් විඳවන්න ඕනේ නැහැ. ආදර සම්බන්ධයක් තිබුණ කියලා හිතන්නකෝ. ආදර සම්බන්ධයක් තියලා ඒක නැති වෙලා. ඒ කියන්නේ බ්‍රේක් අප් වෙනවා කියලා කියන්නේ අපි. එහෙම නැති වුණාට පස්සේ තවත් යෝජනාවක් ගෙනවා. තව යාළුකා තව මෙන්න මෙහෙම ගෑනු ළමෙක් ඉන්නවා. පොඩක් බලන්න කොහොමද හොඳයිද කියලා. ඒ වෙලාවට ඔයා කියනවා මට තවත් විඳවන්න ඕනේ නැහැ. I don't want to suffer anymore. I don't want to suffer anymore. විඳවනවා කියන්නේ suffer. I don't want to suffer anymore. ඔයා දන්නවද සමහර පිරිමි ළමයි ඉන්නවා. පිරිමි ළමයින්ව වට කරගෙන ගෑනු ළමයි ඉන්නේ. ගෑනු ළමයි නිතරම ඔයාව වට කරගෙන ඉන්නේ. සමහරට එයා ලස්සන වෙන්න පුළුවන්. එයා කටහඬ ලස්සන වෙන්න පුළුවන්. ගතිගුණ හොඳ වෙන්න පුළුවන්. හැමෝටම උදව් කරගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ගොඩක් දුරට ලස්සන නිසාම තමයි ඕන කෙනෙක් වටේට ඉන්නේ. ගෑනු ළමයි නිතරම ඔයාව වට කරගෙන ඉන්නේ. You are always surrounded by girls. You are always surrounded by girls. Surrounded කියන්නේ වට කරගෙන ඉන්නවා කියන එක. You are always surrounded by girls. මම දන්නේ නැහැ ඔයා මොනවද ගන්න හදන්නේ කියලා. I don't know what are you trying to get at. ගන්නවා කියලා කියන්නේ get නේ. ගන්නවා කියලා කියන්නේ get. මම දන්නේ නැහැ ඔයා මොනවද ගන්න හදන්නේ කියලා. එතකොට අපි මොකද්ද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ? සමහරට එක එක දේවල් කේලම් කියනවා කියලා හිතන්නකෝ. කේලම් කියලා කියන්නේ gossiping.
කේලම් කිව්වට පස්සේ ඕපොදුප කියලා කියන්නේ ඒ වගේ දේවල් කියලා සමහර අය බලාපොරොත්තු වෙන අනුත් අයට හිංසාව පීඩාවක් කරන ගෙදී ඒ වගේ මෙයාත් අහනවා I don't know what are you trying to get at. Where is your cap? Where is your cap? ඔයාගේ තොප්පිය ඔයාගේ කැප් එක කෝ? කැප් එක අරගෙන යනවා ගෙදර තියනකොට දාගෙන යනවා. ගෙදර ඇවිල්ලා බලනකොට අම්මා බලනවා කෝ කැප් එක දාගෙන ගියේ කැප් එක යන්නේ. කොහොමද ඔයාගේ කැප් එක? Where is your cap? කෝ ඔයාගේ තොප්පිය? අපිට මුළු දවසේම බලන් ඉන්න වෙනවා. හොඳටම හිතලා බලන්න. ඔයා යනවා වැඩක් කරගන්න යම් කෙනෙක්ට කියලා. කවුරු හරි කෙනෙක්ට කියලා වැඩක් කරවගන්න යනවා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් එයාගේ ළඟ සෙනඟ ගොඩක් ඉන්නවා. එහෙම වුණොත් අපිට ප්‍රමුඛතාවය දෙන්නේ නැහැ. ප්‍රමුඛතාවය දෙනවා අපි යාව හොඳට අඳුරනවා නම්. ප්‍රමුඛතාවය දෙන්නේ නැහැ. ඒ නිසා ඒ අදාළ පිරිස යනකම් ඉඳලා වුණ ඔයාගේ භාර්යාවට පස්සේ ඔයාගේ වැඩේ කරගන්න. ඒක නිසා ඒ වෙලාවට ඔයා කියනවා we have to wait all day. අපිට මුළු දවසේම බලන් ඉන්න වෙනවා. we have to wait all day. දුරකථනයෙන් කතා කරනකොට නිතරම වගේ කියවන වාක්‍යය තමයි මේක. මම ආපහු කෝල් කරන්නම්. කෝල් එක අවසන් වෙන්න කිට්ටු වෙනකොට කට් කරන්න හදනකොට කියනවා මම ආපහු කෝල් එකක් දෙන්න. I will call back later. I will call back later. මම ආපහු පස්සේ කෝල් කරන්නම් කියන එක තමයි කියන්නේ. එතකොට අපි කියන්නේ කොහොමද? එයා ආපහු කෝල් එකක් දෙවි කියලා. එයා ආපහු කෝල් එකක් දෙවි කියලා. He will call back later. He will call back later. What were you saying? ඔයා මොනවද කී හිටියේ? ඔයා මොනවද කී හිටියේ? ඔයා එනවා දැකලා ගොඩක් දුරට වෙන දේවල් නේ. ඔයා ගැන මොනවා හරි වැරදි දෙයක් කතා කරනවා නම් හොඳ දෙයක් කතා කරනවා නම් ඊට දිගටම කතාව පවත්වාගෙන යනවා. ඔයා ගැන වැරදි දෙයක් කතා කරනවා නම් ගොඩක් දුරට කරන්නේ මොකද? නවත්තනවනේ. එහෙම වුණාම අපි කියනවා what were you saying? මොනවද කී හිටියේ? ඔයා මොනවද කී හිටියේ මං එනකොට? මං ගැන නේද කතා කරගෙන එහෙම ආනව නේද? what were you saying? ඔයා මොනවද කී හිටියේ? ඔයා දන්නවද? පහුගිය දවස්වල මට ගොඩාක් වැඩ තිබුණා. පහුගිය දවස්වල කියලා කියන්නේ in the last few days. පහුගිය දවස් ටිකේ. පහුගිය දවස් ටිකේ. අපි කියලා කියන්නේ පහුගිය දවස් ටිකේ මම වැඩ ගොඩ කීර වෙලා හිටියේ. පහුගිය දවස් ටිකේ මට වැඩ තිබුණේම නෑ. එහෙම කියලා කියනවනේ. in the last few days. in the last few days. යා ගොඩක් මහන්සි වෙලා හිටියා. යම් කිසි දෙයක මොනවාම හේතුවක් නිසා මහන්සි වෙනවා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් කියනවා අපි she had too much exertion. She had too much exertion. අර වීරිය යොදනවා. තමන් අධික ලෙස යම් දෙයකට කැප වෙනවා. ඒ කියන එක තමයි exertion. She had too much exertion. එයා ගොඩක් මහන්සි වෙලා හිටියේ. දැන් රන්නුවක් යන වෙලාවට ගහන්න යාට කියලා කියන විදිහක් නැතුවම නෙවෙයි. අඩුපතරම හිතින් හරි කියන ගහන්න කියලා. රන්නුව වෙනවන හරි කැමති අය ඉන්නවනේ. ගහන්න යාට beat him. එහෙම නැත්තම් මල්ලිලා දෙන්නෙක් ඉන්නවා ගෙදර. මල්ලිලා දෙන්නෙක් එක්කෙනෙක් වැරද්දක් කළා ඊට පස්සේ ඒකට අනිත් මල්ලි කියන තාත්තා අනිත් තාත්තේ යාට ගහන්න කියලා. beat him කියන්නේ ගහන්න යාට. මම අවසානයේදී දිනුවා. I won in the end. මම අවසානයේදී දිනුවා. තරඟ කරලා මුල් වතාවල වල පරාද වුණා. අන්තිමේදී මුල් කොටස් වලදී පරාද වුණා. ඒ වුණාට අන්තිමේදී දිනුවා. I won in the end. I won in the end. මම අවසානයේදී දිනුවා කියලා කියන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේ පොඩි වාක්‍ය දිගින් දිගටම රස විඳලා නිතර භාවිතයට අරගෙන ඉක්මනට ඉංග්‍රීසි කතාවට හුරු වෙන්න. ඒ වගේම ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. share කරන්න, like කරන්න, comment කරන්න. මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.